ලිපේ ඉදෙන උණු උණු බත් මුට්ටියේ සුවඳත් ඔබට මග හැරෙනවා. කොහේ නැතත් සැපට නින්ද යන ඔබේ ඇඳත් ඔබට මග හැරෙනවා. එයාගේ ආදරෙත් එක්ක හදන රසම රස තේ එකත් ඔබට මග හැරෙනවා. සාලෙට වෙලා මැච් එකක් ෆිල්ම් එකක් බලන ඒ මොහොතත් ඔබට මග හැරෙනවා. කොහේ බැලුවත් අපේ කෙනෙක් ඉන්නවනේ කියන ඒ හැඟීමත් ඔබට මග හැරෙනවා. ඔයා එවපු සල්ලි ලැබුණා. පිට රටකට එද්දී ඔබට මොන දේ මග හැරුණත් ඔබේ ආදරණීයයන්ට දීපු පොරොන්දුව නම් මග හැරෙන්නේ නෑ. මොකද ඔබේ පොරොන්දුව රකින එක HNB අපේ පොරොන්දුවක්. HNB Remit පොරොන්දුව රකින්න පොරොන්දු වෙන්නම්.